will. අද අපි ඉගෙන ගමු ඉංග්‍රීසි භාෂාවේ ඉතාම ලස්සන භාවිතාවක් supposed to කියන කොටස කොහොමද භාෂාවෙන් නිවැරදිව පාවිච්චි කරන්නේ මොන වගේ තැන්වලටද යොදන්නේ? ඔය හැමදේම අර වෙනදා ඉගෙන ගන්නවා වගේම ලේසි ක්‍රමවලට පහසු ක්‍රමවලට මතක තියෙන විදිහට ඉගෙන ගමු. අය පැටලෙන්නේ නැති වෙන්නම. මොකද ඉගෙන ගන්නේ supposed to කියන භාවිතාව. දැන් විවිධ ක්‍රමවලට අපිට හම්බ වෙනවා. හැබැයි මතක තියාගන්න ඕකේ සරලම අර්ථය තමයි බලාපොරොත්තුෙන් ඉන්නවා හෝ බලාපොරොත්තුෙන් හිටියා කියන එක. එච්චරම කියන්නේ මහලොකු දෙයක් නෙමෙයි. දැන් සමහර දේවල් වෙයි කියලා සමහර කට්ටිය මොන හරි දේවල් කරයි කියලා අපි ඉන්නවා පොඩි හොප්ස් බලාපොරොත්තු තියාගෙන. නැත්නම් වහී කියලා හරි බලාපොරොත්තුෙන් ඉන්නවා. අවශ්‍ය වහී කියලා බලාපොරොත්තුෙන් ඉන්නව නේද? අතීත කාලෙත් කියන්න පුළුවන්. වහී කියලා හිතුවේ. එයි කියලා හිතුවේ ඔයා. එයි කියලා බලාපොරොත්තු වෙන්නේ නේද? හැබැයි ආවේ නෑ වෙන්න පුළුවන්, ආව වෙන්න පුළුවන්. හැබැයි එයි කියලා තමයි හිතුවේ. උදේ 9ටනේ මුණ ගැහෙන්න හිටියේ. ඔය කියන්නේ. අපි උදේ 9ටනේ මුණ ගැහෙන්න හිටියේ දැන් 9:00මාරයි. ඒතර බලාපොරොත්තුෙන් හිටපු දෙයක් ගැන නේද? සරලම අදහසක් මම කිව්වේ. ඔන්න ඔය වගේ අදහස් ගන්න පුළුවන් අපිට මේ supposed to සමග. ඒත් එක මතක තියාගන්න මේ supposed to කියන කොටසට කලින් අනිවාර්යෙන් be කියන භාවිතාව අවශ්‍යයි. be කියන්නේ වෙන කවුරුත් නෙමෙයි. වර්තමාන හෝ අනාගත කාලය ගැන කියනවා නම් am is are කියන භාවිතාවක් තමයි භාවිතා කරන්න වෙන්නේ. be කියන්නේ වටනේ අතීත කාලයක නම් was හරි were හරි. was ඒක වචන were බහුව වචන හොමනවා. හැමදාම කතා කරනවා. එතකොට මේ supposed to සමග ඊට පස්සේ ක්‍රියාපදයක් අවශ්‍යයි භාවිතා කරන්න. අපි ඉතින් ක්‍රියාවක් ගැනනේ කියන්නේ. ඉබේ සිදුවෙන හෝ යමෙක් කරන ක්‍රියාවක් ගැන ඔය අදහසින් කියන්නේ. නේද? කරයි කියලා බලාපොරොත්තුෙන් හිටියේ නැත්නම් වෙයි කියලා බලාපොරොත්තුෙන් හිටියේ නැත්නම් වර්තමාන කාලේ ගන්න පුළුවන් වෙයි කියලා බලාපොරොත්තුෙන් තමයි ඉන්නේ. කරයි කියලා බලාපොරොත්තුෙන් තමයි ඉන්නේ. මේ බලන් ඉන්නේ කියන අර්ථය. ඒක වගේම ඕකේ මේ පොසිටිව් සහ නෙගටිව්. ඒ කියන්නේ වැස්සගෙන කියමුකෝ. වහී කියලා හිතුවේ කියන්නත් පුළුවන්. වහී නැති වෙයි කියලා හිතුවේ කියන්නත් පුළුවන්. නේද? ඔයා මේ වැඩේ කරයි කියලා මං නම් හිතුවේ නෑ. බලාපොරොත්තුවක් තිබුණේ නෑ. නැත්තම් ඔයා මේ වැඩේ කරයි කියලා මං හිතුවේ. පැහැදිලිද? ඔන්න ඔය වගේ හැඟීම් තමයි පොසිටිව් නෙගටිව් කියලා කිව්වේ කරයි කියලා හිතුවේ නැත්තම් නොකරයි කියලා හිතුවේ. හරි. ඔන්න අද supposed to වලින් ඉගෙන ගන්න භාවිතාවේ සරල අර්ථය කියලා දුන්නා. එක්සැම්පල්ස් කීපයක් කතා කරනකොට තව ටිකක් අකෝක හරියයි. මොන්න මං ගන්නම්කෝ කොල්ලෙක් කෙල්ලෙක් කොල්ලයි කියලා යාළු වෙලා. they are in love. හරි. දැන් දෙන්න මුණ ගැහෙන්න යොදාගෙන තියෙනවා. They are supposed to meet. එහෙමත් කියන්නම්කෝ. They are supposed to meet at 9. කොහෙද තාම ඉගෙනුනේ නැහැ මම වාක්‍ය මැද්දට අපින්ද මං කිව්වේ. එයාලා 9ට තමයි මුණ ගැහෙන්න බලාපොරොත්තු වෙන්නේ. They are supposed to meet at 9 at Peradeniya Botanical Garden. Peradeniya Botanical Garden එකේ. හරි. දැන් මුණ ගැහෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්නකොට කෙල්ල කලින් ගියා. 9ටනේ. 9ට මාව කෙල්ල. The girl came sharp at 9. The boy is not there. කොල්ල නැහැ. Now the time is 9:30. දැන් 9යි 30යි. The girl is angry. කෙල්ලට තරහයි. කෙල්ල ගන්නවා කෝල් එකක් කොල්ලට. අර මෙහෙම කියනවා. අපි මුණ ගැහෙන්න හිටියේ 9ට ඈ. ඒක ලස්සනට කියන ඇති මම වගේ නෙමෙයි. කොහොමද කියන්නේ? අන්න ඔය අර්ථය supposed to දාලා කියන්න පුළුවන් නේ. අපි මුණ ගැහෙන්න ඉන්නේ 9ටද අපි මුණ ගැහෙමු කියලා හිටියේ 9ටද? අපි මුණ ගැහෙමු කියලා හිටියේ 9ට. බලාපොරොත්තුෙන් හිටියේ අර මම කිව්වා වගේ. එතකොට කියන්න පුළුවන් we were supposed to කියලා. අර be ක්‍රියාපදයේ අතීත කාලේ භාවිත කරන්න ඕනේ. be කියන්නේ බහුවචනයක් හින්දා was නෙමෙයි were භාවිත කරා. we were ඊට පස්සේ supposed to. we were supposed to අදාළ ක්‍රියාපදය. මොනව කරමු කියලාද බලාපොරොත්තුෙන් හිටියේ. නැත්තම් set වෙලා හිටියේ. we were supposed to meet. මොන ගැන්නේ? we were supposed to meet at 9. දැන් එතනදී මට උච්චාරණය උනේ we were supposed to meet නෙමෙයි we were supposed to meet. supposed කියන එක කෙටියෙන් උච්චාරණය කරන අවස්ථා තියෙනවා supposed කියලා. ඒ කියන්නේ අපි කතා කරන ස්පීඩ් එකත් එක්ක අපේ ඇඟේ කොච්චරක් ඉංග්‍රීසි තියනවද කියන එකත් එක්ක ඉබේ වෙන දෙයක් විතරයි. ඒක අනිවාර්ය දෙයක් නෙමෙයි. supposed කියන උච්චාරණය සමහර විට කොහොමද උච්චාරණය වෙන්න පුළුවන් supposed කියලා. ඒක ඉතින් වේගෙන් කියනකොට කියවෙනවා මිසක් හිතලා එහෙම කියන්න එපා. හරි. we were supposed to meet at 9. අපි 9ට තමයි මුණ ගැහෙමු කියලා හිටියේ. අතීත කාලයක්. නේද? ඉතින් we කියලා පටන් ගත්තේ අපි. දැන් කොල්ලට මෙහෙම කියන්න පුළුවන්. ඔයා 9ට නෙන්න හිටියේ. ඔයා 9ට එයි කියලා තමයි බලාපොරොත්තු වෙන්නේ. එතකොට you ඔයා නේද? You were supposed to come here. You were supposed to come here at 9. come කියන ක්‍රියාපදේ ගත්තාම වර්තමාන කාලෙට ගමු. හරි වර්තමාන කාලේ. මගේ යාළුවෙක් කියනවා නිමල් කියලා. මම තව යාළුවෙක් එක්ක කතා වෙනවා. හවස නිමල් එයි කියලා බලාපොරොත්තුෙන් තමයි ඉන්නේ කියන අර්ථය. හවස නිමල් එන්න ඕනේ.
හවස නිමල් ඒ කියලා බලාපොරොත්තු වෙන තමයි ඉන්නේ කියන අර්ථය කියනවා මෙහෙම. නිමල් is දැන් is කියන භාවිතාව වර්තමාන කාලේනේ. වර්තමාන හෝ අනාගත කාලයටත් is තමයි භාවිතා කරන්න වෙන්නේ. නිමල් is supposed to come. ක්‍රියාපදේ. නිමල් is supposed to come in the evening. නිමල් හවස එයි කියන අර්ථයක් තමයි අනිත් එක්කරට තවත් ක්‍රමයකට කිව්වෙන්නේ. නිමල් will come කියන එක. හැබැයි ඒකේ අර්ථයේ ගැඹුරේ තිබුණා මේ බලාපොරොත්තුෙන් ඉන්නවා කියන අර්ථයකොත් තිබුණා ඉච්චරයි. නිමල් is supposed to come in the evening. මතක තියාගන්න මේ supposed to භාවිත අනිවාර්යෙන් passive voice. passive voice ගන්නට වැටෙන්නේ is හරි am is සමග නැත්නම් was සමග supposed to ඊට පස්සේ supposed නෙමෙයි supposed to කියලායි ප්‍රධාන ක්‍රියාපදේ භාවිත කරන්න ඕනේ. ප්‍රධාන ක්‍රියාපදේ අනිවාර්යෙන් එන්න ඕනේ infinitive කියලා කියන්නේ. නැත්නම් base form කියලා මම හැමදාම කියන්නේ. ක්‍රියාපදේ මූලික ස්වරූපයෙන්. ඒ කියන්නේ ing එහෙම එකතු කරන්න බෑ. supposed to වලට පස්සේ තියෙන ක්‍රියාපදේ. You supposed to call me in the evening. ඔයා හවස මට කෝල් කරයි කියලා තමයි මම මේ බලාපොරොත්තු වෙන්නේ ඉන්නේ. ඔයා හවස කෝල් කරයි කියලා තමයි ඉන්නේ. You are supposed to call me. ඉබේ සිදුවෙන ක්‍රියා ගැන කියන්නත් පුළුවන්. දැන් වහිනවා කියන්නේ it's raining. වැස්ස ගැන පාවිච්චි කරන්නේ මේ it කියලානේ පටන් ගන්නෙ. වැස්ස ගැන වාක්‍ය කියන්නේම it කියලා පටන් අරගෙන. වහිනවා නම් it is raining. වැස්ස නම් it rained නේද? වහී කියනවා නම් it will rain. ඔහොම කියනවනේ. වහී කියලා ඉන්නේ. වහී කියලා තමයි බලාපොරොත්තු වෙමින් ඉන්නේ. එහෙනම් it is supposed to rain in the evening. දැන් වලාකුළු දිහා බලලා. දැන් අපිට බලාපොරොත්තුවක් ඇති වෙනවා හරි හවස දෙයි බඩු වහී කියලා. ඉතින් බලලා කියන්නේ it's supposed to rain in the evening. අපි මේ බලාපොරොත්තු තියාගෙන ඉන්නවාම නෙමෙයි එතනදී නේද? හවස වහී කියලා අපේ තියෙනවා පොඩි බලාපොරොත්තුවක්. එතකොට අතීත කාලේ දැම්මොත් it was supposed to rain. අපි කියන්නේ ඊයේ වහී කියලා හිතුවේ. බලාපොරොත්තුෙන් හිටියේ වහී කියලා. හැබැයි වැස්සේ නැහැ කියමු. නේද? ඊයේනේ. එතකොට it was supposed to. It was supposed to rain yesterday. But it didn't rain. මොකද මම කිව්වේ it was supposed to rain yesterday but it didn't rain. හැබැයි වැස්සේ නැහැ. ඉබේ සිදුවෙන ක්‍රියාව. ඒ වගේමයි ඔය වාක්‍ය හැම එකකම නෙගටිව් ෆෝම් නැත්නම් නැත යන අර්ථය භාවිත කරන්නත් පුළුවන්. නැත යන අර්ථය කියන්නේ නොවේ කියලායි බලාපොරොත්තුෙන් හිටියේ නැත්නම් නොකරයි කියලායි බලාපොරොත්තුෙන් හිටියේ නැත්නම් බලාපොරොත්තුෙන් ඉන්නේ මේ දේ නොකරයි කියලා. මං හිතුවේ නෑ ඔයා එයි කියලා කියන වාක්‍යයේ මම කියන කොටස ක්‍රියාව කරන කෙනා අයින් කරලා ඔයා එයි කියලා නම් හිතුවේ නෑ. ඔයා එයි කියලා හිතුවේ නෑ කියනවා නම් you were අතීත කාලෙන්නේ you were not. ඔතෙන්ටයි not එන්නේ. නෙගටිව් හැදෙන you were not, was not, am not, is not, are not. ඔතෙන්ටයි not දාලා නෙගටිව් වෙන්නේ. You're not supposed to come. You're not supposed to come. ඔයා එයි කියලා හිතුවේ නෑ. වහී කියලා හිතුවේ නෑ. It was not supposed to rain. It wasn't supposed to rain. It wasn't supposed to rain. වහී කියලා හිතුවේ නෑ. බලාපොරොත්තුවක් තිබුණේ නෑ. හැබැයි වැස්සා කියමුකෝ. මේ දැන් කුඩේ ගෙනියන්න බැරි වෙලා තෙමෙනින් ගමන් කියන වාක්‍යුවා. වහී කියලා හිතුවේ නෑනේ බලාපොරොත්තුවක් තිබුණේ නෑ. It wasn't supposed to rain. But it started raining suddenly. ඒ කිව්වේ එකපාරට වහින්න පටන් ගත්තා. But it started raining suddenly. Suddenly කියන්නේ එකපාරටම කියන එක. be කියලා ක්‍රියාපදයකුත් තියෙනවා කියලා දන්නවද? be කියන්නේ වෙනවා කියන එක. නැත්නම් තනක ඉන්නවා කියන අර්ථයටත් be කියලා කියනවා. එතකොට you are supposed to be here කියලා වාක්‍යයක් කිව්වොත් මොකක්ද තේරෙන්නේ? You are supposed to be here within 1 hour. Within 1 hour. පැයක් තුල ඔයා මෙතන ඉඳී කියලා තමයි බලාපොරොත්තු වෙන්නේ ඉන්නේ. අපි බලාපොරොත්තු වෙමින් ඉන්නවද? කවුද බලාපොරොත්තු වෙමින් ඉන්නේ කියන අර්ථය මේ වාක්‍ය කියවෙන්නේ නැහැ. ඒකනේ passive voice කියලා කිව්වේ. You are supposed to be here within 1 hour. ඔයා මෙතන පැයකින් ඉන්න ඕනේ කියන අර්ථය කිව්වා. අපි ඒක බලාපොරොත්තුෙන් ඉන්නවා කියන අර්ථයක් මැද්දේ කුලි කරලා. ඒක තමයි you are supposed to be here. කියන භාවිතයෙන් වර්තමාන කාලට ආවා. නැත්නම් අනාගත කාලට යන්න පුළුවන්. මොකද අතීත කාලයක් නම් වර් දාන්න ඕනේ. අතීත කාලේ කියමු ඔකම. ඔයා උදේ මෙහෙ එයි කියලා හිටියේ. අපි කතා කරන භාෂාවමයි කියන්නේ. ඔයා එයි කියලා හිටියේ අපි. You were නේද? You are supposed to be here. be කියන්නේ තැනක ඉන්නවත්නේ. නේද? මෙතන මෙහෙට පැමිණෙයි එයි කියන අර්ථයක් මම be කියන එකෙන් කිව්වේ. You are supposed to be here yesterday. ඊයේ. yesterday කොත් ඊයේ නැත්නම් in the morning උදේ කාලය අපිට වෙනස් කරගන්න පුළුවන්. නැත්නම් you were supposed to come. You are supposed to come early. You were supposed to come කියලා කිව්වේ. මොකද කිව්වේ? ඔයා කලින් එයි කියලා තමයි හිතුවේ. බලාපොරොත්තුෙන් හිටියේ ඔයා කලින් එයි කියලා. You were supposed to come early. එහෙනම් ඔය supposed to අතීත කාලේ නෙගටිව් දාන්න පුළුවන්. You are not supposed to come. ඔයා එයි කියලා හිතුවේ නෑ. ඒකයි වඩ කෑම හැදුවේ නැත්තේ. දැන් නේද ඇවිල්ලා මිනිහා දැන්
කෑම හදලා නැහැ. දැන් මොකෝ වන්නේ කෑමවත් හදුවේ නැති. You not supposed to come. ඔයා එයි කියලා බලාපොරොත්තුවක් තිබුණේ නැහැ. පැහැදිලි මං හිතන්නේ නේද? හොඳටම පැහැදිලි ඇති. මොකද්ද මේ කතා කරේ කියලා supposed to සමග එන්නේ passive voice වාක්‍යමයි. බලාපොරොත්තු ගැන තමයි ඔය කියන්නේ. මහ ලොකු දෙයක් නෙවෙයි බලාපොරොත්තුෙන් ඉන්නවා බලාපොරොත්තුෙන් හිටියා. හරි. එහෙනම් මම හිතන්නේ තේරෙන්න ඇති හැමෝම මේ භාවිතාව කොහේදි හරි අනිවාර්යෙන් භාවිතා කරන්න නැත්නම් අපේ අතින් අමතක වෙනවා. මේවා ආයෙත් අමාරු ක්‍රම වලට ඉගෙන ගන්න වෙයි. අමතක වුණොත් හොයාගන්න බැරි වෙයි ලෙසන් එක. හරි. ඒකින්ද මම එහෙම කිව්වේ මොන ගෑනු තවත් ලස්සන පාඩමකින් ඉංග්‍රීසි මහගෙදරත් එක්ක